මං ගියේ. ආප පුතේ. ආප පුංච නැත්තම් හොඳා මේ වෙලාවට. දානකොට නගිනවා. දානකොට තමයි නගින්නේ. මොනවද? දාන දාන ආසයි. දාන දාන ආසයි. ඇත්තද? මොකද ඔය? ආප පුතේ. ඇත්ත හොඳ මේ වෙලාවට. අපොච්චෝ මොනවද ඔය? මං එනකොට මානෙල් මල් පුෂ්පයි. ඉතින් මානෙල් මල් කොහොම පුෂ්ප තමයි බං. මානෙල් මල් පුෂ්පයි. මං එනකොට පිච්ච මල් පුෂ්පයි. ඇයි බං උඹ ආවත් නාවත් පිච්ච මල් පුෂ්පයි තමයි. ඒක හැබෑව. මං එනකොට නාන්න නැති බල්ලෝ කඳයි. නාන්න නැති බල්ලෝ කොහොමත් හරි කඳ තමයි. බොගේ ගඳමයි එන්නේ. අපොච්චෝ දානකොට නගිනවා. ඒක තමයි හැඩ. අපොච්චෝ මං අහනවා අතේ මොනවද? ඔය කයද? ඔය දකුණු අතේ. අකුණු දතේ දුම්කොළ. අතන දුම්කොළ මිට කන්නද බං? අද පොලිසියෙන් ඉන්න උඹ අරන් යන දුම්කොළ. ඔව් ඔව් කොයිලා කරේ අල්ලගන්නේ. එහෙම නෙවෙයි. ඒ අතේ දුම්මල. ආ. එතකොට අනිකේ ඒක මුංගුරු. ඇයි උඹට බඩේ අමාරුවක්ද? ඒකට දාපන් බීපන්. නැහැ. අය කරේටයෝ. ඒකේ බං ගිනි අඟුරු. අන්න අප්පොච්චෝ. මං අහන්නේ ඕකේ උපත. ආ මේකේ පුකත. පුකත? පුකත නෙවෙයි බං. ඕකේ උපත. ආ මේක උපත. උපාධි නම් තිබුණා කන්දලේ හරියේ. දානකොට නගිනවා. ඒක ඇත්ත. අපොච්චෝ මං අහන්නේ ඕකේ මුල. ආ මේක මුලද? ඔව්. එදා හොඳ. එදා? එදා තමා බං දවස. එදා තමා දවස මට ආරංචි. ඈ. අපේ තිලෝකුරු බුදුරජාණන් වහන්සේ. ඒ ඇයි? බලලෙද්ද? නෑ බං. අත පරම්පි දාපු කටේ. අපේ තිලෝකුරු ලොවුතුරා බුදුරජාණන් වහන්සේ. ඔව්. ඉතින් වජ්‍රාසනයේ වජ්‍රාසනයේ මුල වැඩ ඉන්නකොට නෑ නෑ එතන හිටියේ නෑ. වජ්‍රාසනයේ වැඩ ඉන්න අවස්ථාවේදී එක එක ඇත්තෝ. ඒ ඇත්තෝ? නෑ බං. එහෙනම් එක එක ඇත්තා.